පන්දුවට පෙර ප්‍රහාරයක් සාර්ථකද අසාර්ථක ප්‍රහාරයක් දැඩි අත්ආවරණයක් හමුවේ 24 වෙනි ලකුණත් ලබා ගන්නවා. 24යි මුදා සේවා බලකාය ප්‍රිය ක්‍රීඩා ලෝලී හිතවතුනි හිතවතිනි, මෙන්න තරගයේ තීරණාත්මක පන්දුව පිරිනැමීමේ අවස්ථාව හිමි කර ගන්නවා යුද හමුදා සේවා බලකා කණ්ඩායම. ඒ අනුව 24ට 20ක් වශයෙන් තීරණාත්මක පන්දුව පිරිනැමීමේ අවස්ථාව හිමි වෙනවා යුද හමුදා සේවා බලකා කණ්ඩායම. My brother ඉස්සර යමු යමු තරඟයට 24යි 20යි උණුසුම මොහොතක උණුසුම තීව්‍ර කරමින් ප්‍රහාරය අංජනගෙන් පසුපස කලාපයේ ප්‍රහාරය ගොඩ නැගුණු පන්දුව පොදු සේවා පසුපස ප්‍රබල පහරක් ඒ 21 වන ලකුණ 21යි 24යි මැච් පොයින්ට් අවස්ථාවේ පසුවන්නේ දැන් ලකුණක් ලබා ගන්නවා පොදු සේවා කණ්ඩායම. ඒ ඔවුන් ලබා ගන්නේ ඔවුන්ගේ 21 වන ලකුණයි. 21 වන ලකුණ තුල සිට තවත් ලකුණු තුනක් ඔවුන් ලබාගත යුතුයි. යුද හමුදා සේවා බලකා කණ්ඩායමට කිසිදු ලකුණක් ලබා ගන්නට හැකියාවක් ලබා නොදී ඔවුන් ලකුණු තුනක් ලබා ගන්නේ නම් මෙම තරගය පිළිබඳ යම් කිසි තීරණයකට පැමිණීමට හැකියාවක් ලැබෙනවා. පොදු සේවා කණ්ඩායමට අපි බලමු ඔවුන්ට එය කරන්නට හැකියාව ලැබෙයිද කියලා. මෙන්න යුද හමුදා සේවා බලකාය සූදානම් තව එක් ලකුණක් ලබා ගන්නට සාර්ථක ප්‍රහාරයක් නමුත් මැනවින් බාර ගන්නවා පන්දුව. දක්ෂතාවයන් මැනවින් විදහා දැක්වෙන අවස්ථාවක් මෙන්න නිදැල්ලේ මුදා හරනවා දැන් පසුපස කලාපයෙන් සාර්ථක ප්‍රහාරයක් දියත් කරමින් නැවතත් තරගය 22යි 24යි. ඒ අනුව සෝමන්ද අතහරින්නට සූදානම් 22 24 දක්වා ගමන් කරනවා පොදු සේවා කණ්ඩායම ලකුණු 22යි යුද හමුදා සේවා බලකා කණ්ඩායම ලකුණු හොඳයි දැන් කෙටි විවේකයක් ලබා ගන්නවා 22යි 24ක් වශයෙන් විවේක කාලය ලබා ගන්නවා යුද හමුදා සේවා බලකා කණ්ඩායම. යුද හමුදා සේවා බලකා කණ්ඩායම ඔවුන් ලබාගත් තුන්වෙනි තාක්ෂණික කෙටි විවේක කාලය තමයි ලබා ගන්නේ. යුද හමුදා සේවා බලකාය ඔවුන් ලබාගත් තුන්වෙනි තාක්ෂණික කෙටි විවේක කාලය ලබා ගන්නේ. විනිසුරුගේ විධානය ලැබෙනවා නැවතත් ක්‍රීඩා පිටියට යොමු වෙන්නට. ලකුණු 13 දී ශ්‍රී ලංකා යුද හමුදා සේවා බලකා කණ්ඩායම තාක්ෂණික කෙටි විවේක කාලයක් ලබාගෙන තිබෙනවා. ඒ වගේම ලකුණු 19 දී තවත් එක් තාක්ෂණික කෙටි විවේක කාලයක් ලබාගෙන තිබෙනවා. මේ ලබාගත්තේ ඔවුන්ගේ තුන්වන කෙටි විවේක කාලය. පන්දුව පිරිනමන්නට සූදානම් පොදු සේවා බලකා කණ්ඩායම 22කට 24ක් වශයෙන් විනිසුරු විධානය ලැබෙනවා. උඩුවත් ක්‍රමයේ පන්දු පිරිනැමීමක් මැනවින් බාර ගන්නවා. මෙන්න ඔසවා දෙන පන්දුවට සාර්ථක ප්‍රහාරයක් නමුත් බාර ගන්නවා. දක්ෂතා මැනවින් විදහා දක්වමින් මෙන්න නැවත පන්දුව පිටිය තුළ පතිත කරවමින් 23 වෙනි ලකුණත් ලබා ගන්නවා. පිට පිටම ලකුණු තුනක් ලබා ගන්නවා. පොදු සේවා බලකා කණ්ඩායම යුද හමුදා සේවා බලකා කණ්ඩායමට එරෙහිව ඔවුන්ගේ ලකුණු ලබා ගැනීම හමුවේ යුද හමුදා සේවා බලකා කණ්ඩායම යම් කිසි පසුබෑමකට ලක්ව තිබෙනවා පොදු සේවා බලකා කණ්ඩායම ඉදිරියේ. අපි බලමු මෙම තරගය ජයග්‍රහණය කරන්නට හැකියාව ලැබෙන්නේ කාටද කියලා. විනිසුරු විධානයට පන්දු පිරිනමනවා. මැනවින් බාරගත් පන්දුව ඒ වර සාර්ථකයි 24යි 24යි සම කරගන්නට සමත් වෙනවා ශ්‍රී ලංකා යුද හමුදා පොදු සේවා බලකා කණ්ඩායම. යුද හමුදා සේවා බලකායේ තරගය සොරකම් කරා කිව්වොත් නිවැරදි. ජයග්‍රහණය පෙනි පෙනි සිටි යුද හමුදා සේවා බලකායට අභියෝගයක් එල්ල කරන ආකාරය. මෙන්න 24යි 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 24යි. තරගයේ උණුසුම් අවස්ථාවට අපි දැන් එළඹිලා තියෙනවා. ලකුණු 24ට 24යි. ඔබේ අත්පොළසන් නාදය ලබා දෙමින් ඔවුන්ට අවශ්‍ය කරන දිරිය ලබා දෙන්න. ඔවුන්ට දිරිය ලබා දෙමින් මේ තරගයේ ඔවුන්ගේ දක්ෂතාවය පිරිනැමීමක් ලබා ගැනීම සැකසුම. ඒ වර 25යි 24ක් ලෙසින් දැන් මැච් පොයින්ට් අවස්ථාවට යුද හමුදා පොදු සේවා බලකා කණ්ඩායම කටයුතු සූදානම් පන්දු පිරිනමන්නට අවසාන මොහොතේදී තරගය තමන් සතු කරගත්තා. ශ්‍රී ලංකා යුද හමුදා සේවා බලකා කණ්ඩායම 24 වෙනි ලකුණු ලබාගෙන තිබුණා. නමුත් ඒ වන විට ලකුණු තත්ත්වය 25යි 24යි. මෙන්න තීරණාත්මක පන්දුවක් අසාර්ථක. ඒ වර 26යි 25ක් ලෙසින් තරගයේ. ජයග්‍රහණය. යුද හමුදා සේවා බලකායෙන් සොරකම් කරන්නට සමත් වෙනවා යුද හමුදා පොදු සේවා බලකා ක්‍රීඩකයන්. ඒ ඉතාමත් හොඳ දියුණු තරගයක් ලබා දෙනවා, උණුසුම් තරගයක්. කවුරුවත් විශ්වාස කරන්නට නැතුව ඇති මෙවැනි තරගයක්. ලකුණු 20යි 24 තිබ්බ තරගයක්. කට ඇතුළට අත දාලා මැච් එක ගත්තා කිව්වොත් නිවැරදි. එක්කාසු වීම පිළිබඳව. ඉතාමත් හොඳයි.